කනරාමර ලෝක දිවංකර තථාගත අමාමෑණි බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් දේශනා කර එසිද්ධ ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් අපි විරිඳුවෙන් උන්වහන්සේට පූජා උපහාරයක් වශයෙන් ගායනා කරමු. සරණයි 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 පළමුව බුද්ධං සරණයි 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 දෙවනුව ධම්මං සරණයි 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 තෙවනුව සංඝං සරණයි සරණයි සම්බුදු සරණයි සියලුම දෙවි රැකවරණයි. පොතා බොදු දහම් මිනි වැළඳ ඉතා සෙනෙහසින් බිහි කළ තථාගත මගේ සම්මා සමිඳු නමාමි. සීත ගඟොල මෙන් සීතල දෝත පිතෝ අමා දහම නාට හිමිට ගෞරව ලෙස සදා නමාමි. පහසිවුරේ ඇති මෙත් ගුණ සහනය සලසයි අප හට මහ සංඝ ගණ සිරස නමා ඉතින් නමාමි. සන්තුන්නෝ සිත් පතුලින් තුන් සරණේ මෙලෙස පුදා සන්සුන්නෝ සිත් පතුලෙන් දැන් පවසමි විරිඳු වලින් දහම් පුරාණේ. මනකත් භාවිය සිදුරෙන් දකින ලෙසට අහස් එළිය මිනිසත් බව ලබා ගන්න අප අසු වදහලේ බුදු පිය. එලෙසත් වීරිය දරලයි ලබාගත් මේ මනුකය නොකළත් පින් දම් සසරෙදින් උපදින තැන දුකෙන් දුකය. උපාධියක් වගේ නොවෙයි හොඳ අදහස් ගරු කරන් සැප ලබන්නට දුටු නම් දහමින් කාලය ගෙවන්න. මුළු ලොවටම නුවණ දුන්න ගණ දෙවිඳුනි දෙන්න නුවණ. සරස්වතී වරන් දෙන්න විරිඳු රබානට වඩින්. සරස්වතී වරන් දෙන්න විරිඳු රබානට වඩින්න. දසමාසේ උරේ කත්ත පොතේ ගාථාවට පළමුව අද මම වඳිනෙමි මා වැදු මගේ මෑණියන්ට. පුත් දෙක අරොන් අලින් ගෙත්තා තුන් බෙත්තා කියපු කමට. සියක් ආයු මම පතනවා ජාතක කළ අප්පච්චිට. සියක් ආයු මම පතනවා ජාතක කළ අප්පච්චිට. වින කළ අය නැති කළ කවි ගුණ මම ලං කර. කුමාරගේ බණ පදවල ඇත හරි මඟ පෙන්නලා. කුමාරගේ බණ පදවල ඇත හරි මඟ පෙන්නලා..